Aibong all Hamadinatama, welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන ගවුම ඉතාම පහසුවෙන් නිර්මාණය කරගන්න. ඉතින් මේ සඳහා ඔයාලා පාවිච්චි කර යුත්තේ බුරුලක් රහිත බේසික් බ්ලොක් එක. ඉතින් මුලින්ම බේසික් බ්ලොක් එක අරගෙන මේ විදිහට වට ඇඳ ගන්න ඕනේ. ඉතින් අමතක කරන්න එපා අපි මේ විතර නැම්මට තමයි මේක නිර්මාණය කරගන්න ඕනේ මූලික පත්‍රම ආධාරයෙන්. ඊට පස්සේ අපි මේ විදිහට අංශ ඩාටයත් ඉන ඩාටයත් ඇඳ ගන්නවා. දැන් මෙන්න මේ විදිහට අඟල් දෙකක් ඔයාලා සෙන්ටර් ෆ්‍රන්ට් එකකින් ලකුණු කරගන්න ඕනේ. ඊට පස්සේ මූලික කර පළලින් අඟල් 1/4ක් මේ විදිහට අපි වැඩි කරගන්නවා. එතකොට අපේ කර පළල අඟල් 1/4කින් වැඩි වෙනවා. ඊට පස්සේ අපි උරහිසින් අඟල් 1ක් අඩු කරගන්නවා. ඉදිරිපස්ස කර ගැඹුර අඟල් 10ක් ලකුණු කරගන්න ඕනේ. මං උරහිස මුදුනේ සිට තමයි අඟල් 10 ලකුණු කරගන්නේ. ඊට පස්සේ අපි මේ ලස්සන්ට මේ කර හැඩය නිර්මාණය කරගන්න ඕනේ. දැන් අපි මේ සඳහා නෙක් ඩාටයක් දාගන්නවා. අඟල් භාගයක නෙක් ඩාටයක් තමයි අපි දාගන්නේ. ඉතින් අඟල් කාල බැගින් දෙපැත්තටම මම ලකුණු කරගන්නවා. ඉතින් ඊට කලින් අපේ මේ ඩාට්ස් ටික බස් පොයින්ට් එක දක්වාම අපි දික් කරගන්න ඕනේ. දැන් මේ විදිහට නෙක් ඩාටයත් අපි ලකුණු කරලා ඊට පස්සේ වට කපා ගන්නවා. ඉතින් අපිට මේ එක පළුවක් තමයි අවශ්‍ය වෙන්නේ. අඟල් භාගයක් මේ විදිහට ඉනෙන් හැඩ කරගන්නවා. ඉතින් මේ විදිහට වට කපා ගත්තට පස්සේ නෙක් ඩාටයේ අගයත් ඉන ඩාටයේ අගයත් ඔක්කොම අංශ ඩාටයට ලබා දෙන්න ඕනේ. දැන් මේ විදිහට වට කපාගෙන අංශ ඩාටයත් නෙක් ඩාටයත් මම කපලා අයින් කරගන්නවා. ඊට පස්සේ මුලින්ම කරන්නේ නෙක් ඩාටය වහගන්නවා. මේ විදිහට කර ඩාටය අපි මහගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් අපි අංශ ඩාටයට තියාගත්ත ඒ අඟල කපලා ඉවත් කරන්න. ඒ වගේම ඉන ඩාටය අඟලත් මම මේ විදිහට කපලා ඉවත් කරගන්නවා. ඉතින් මේක පිළිවෙලින් කරගන්න පුළුවන්. මම මුලින්ම කරන්නේ මගේ ඉන ඩාටය වසා ගන්න එක. දැන් අපිට ඉන ඩාටයේ අගයත් නෙක් ඩාටයේ අගයත් ඔක්කොම අපි ප්‍රින්සස් ලයින් හැඩේ තමයි නිර්මාණය කරගන්න යන්නේ. එතකොට ඔයාලට පුළුවන් මේ ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා අඟල් 4ක් හෝ 4/4ක් පහළට ලකුණු කරලා මේ ප්‍රින්සස් ලයින් හැඩය නිර්මාණය කරගන්න.
දැන් මම මේ විදිහට පළු දෙක වෙන් කරගෙන තියෙනවා. මේවට අනිවාර්යයෙන්ම ඔයාලා වෙන වෙනම මැහුම් වාසි තියාගන්න ඕනේ. අපි සාය නිර්මාණය කරන්නේ අපේ ඉනවට 3.1.4 කියන සූත්‍රයෙන් බෙදාගෙන. ඉතින් ඔයාලට මේක ෆුල් ප්ලේයක් දාන්නත් පුළුවන්. මම මෙතන අංශක 180ට තමයි මේ සාය නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඉන 3.1.4 කියන සූත්‍රයෙන් බෙදාගත්තට පස්සේ ඔයාලා මොකද කරන්න ඕනේ? අවශ්‍ය කරන සායේ උස එකට එකතු කරලා ඒ උස වගේ දෙගුණයක් රෙද්දේ පල්ලටත් උස වගේ එක ගුණයක් රෙද්දේ උසටත් අරගෙන රෙදි කොටස දෙකට පමණක් නමලා අපි හොයාගත්ත අරය මුල්ලෙන් ලකුණු කරලා අපිට මේ ලස්සන ප්ලේයාර්ඩ් සාය නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න අපි මේකට සිපර් එකක් දාලා තමයි නිර්මාණය කරගන්න. ඉතින් අපි පිටුපස සඳහා සිපර් එකක් නිර්මාණය කරනකොට 8න් 3ක හැඩයක් අපි පිටුපස කොටසට දෙනවා. ඒ වගේම මේ විදිහට සායි කොටසත් ඒ වගේ 8න් 3ක් අයින් කරගන්න අමතක කරන්න එපා.
දැන් අපේ ගවුමට අදාළ පිටුපස කොටස තමයි නිර්මාණය කරගන්නේ. ඉතින් මේ විදිහට පිටර් ඩ්‍රෙස් එකකට අවශ්‍ය කරන බේසික් බ්ලොක් එක අරගෙන වට ඇඳගෙන පිටුපසට ඩාටයක් නිර්මාණය කරගන්න ඕනේ. කරපළල ඔයාලා ඉදිරිපසට කරගත්තා වගේම මූලික කරපළලින් එකහමාරක් වැඩි කරගන්න ඕනේ. කර ගැඹුරත් මේ විදිහට මම එකහමාරක් වැඩි කරගත්තා. ඊට පස්සේ උරහිසින් අඟලක් අඩු කරගන්නවා. අංශයනුත් මේ විදිහට මම අඟල් භාගයක් හැඩ කරගෙන 8න් 3ක් මේ විදිහට ඇල රේඛාවක් විදිහට ලකුණු කරගත්තා. මොකද අපි මේකට සිපර් එකක් දාන්න නිසා අමතක කරන්න එපා. 8න් 3 නැවත අංශයට දෙන්න. ඉතින් ඔයාලා මෙහුම් වාසි තියාගන්නකොට මේ විදිහට පිළිවෙලට මෙහුම් වාසි තියාගන්න ඕනේ. අංශයට අඟලකුත් සිපර එක අල්ල ගන්න තැනට අඟලකුත් ඊනට අඟල් භාගයකුත් උරහිසට අඟල් භාගයකුත් කරට අඟල් භාගයකුත් මෙහුම් වාසි තියාගෙන තමයි ඔයාලා මේක වට කපා ගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ඔයාලා කලින් හදාගත්ත මේ වගේ බ්ලොක්ස් දෙකක් ඔයාලට අවශ්‍ය වෙනවා. ඉතින් ලයිනින් උත් දාන ඕන වඩාත් ලස්සනයි. ඉතින් මේ විදිහට ලයිනින් දාන ඕන කොටස් 4ක් කපා ගන්න ඕනේ ඉදිරිපසට. ඊට පස්සේ අත් කොටස නිර්මාණය කරනකොට බේසික් බ්ලොක් එක මුලින් හදා ගන්න. ඊට පස්සේ මම ඔයාලට මෙතන පෙන්ලා දෙන විදිහට මේ බටර්ෆ්ලයි ස්ලීව් එක නිර්මාණය කරගන්න.
ඉතින් මං හිතනවා ඔයාලට ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉතින් අමතක කරන්න එපා මගේ වීඩියෝස් යාළුවොත් එක්ක ෂෙයා කරන්න. තවමත් subscribe කරන්න නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ වටිනා comments එකත් comment box එකේ දාන්න. ඉතින් ඔයාලා හැම දිනාටම බොහොම ස්තුතියි. හමුවෙමු නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.